මචං මැච් එක බැලුවද? කෑවනේ කෑමක් මොක්කුද බං. මුන් බෝලෙට බැට් එකෙන් ගහ ගන්න පණ නෑනේ. මචං ක්‍රිකට් එපා කරා ඇයි? බලන්නේ නෑ. ආ චොර බං. අර රාජපුත්‍රයෙක් ගෑනට පිස්සුද බං? මොනවද අර කියලා තියෙන්නේ? ඔකුන්ට මයික් එකක් කටට දික් කරාම හිතන් ඉන්නේ ඔකුන් තරම් පොරවල් නෑ කියලා. පිස්සු මරි මොල්ලු බං. සල්ලි වලට මොලේ ගන්න බෑ. අර ලීක් වෙච්ච වීඩියෝ එක දැක්කද? කාගේද බං? TikTok එකක්ද? අපෝ ඔවා මහා චොර බං. බුදු දහමට අනුව මම කියලා නිත්‍ය කෙනෙක් නම් තියෙන්නේ වෙගයෙන් ගලගෙන යන සිතුවිලි ඩාරාවක් විතරයි. එතකොට අපිට මේ දැනෙන ජීවිත කියන්නේ මායාවක්. අපි හිතන් ඉන්නේ සිස්ටම් චේන්ජ් කියන්නේ නායකයෝ මාරු කරන එක කියලා. ඒත් ඇත්තම වෙනස තියෙන්නේ ව්‍යුහේ. ඉතින් මිනිස්සුන්ට artificial probe. මෙහායි. 3I/Atlas is not just a comet. It's an interstellar anomaly that escaped the gravity well. Then In a job, you sell your time. In a business, we build an asset. But the salary at the end of the month is safe, right? There's no risk. Think about video එක හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරලා ෆලෝ කරන්න. නැත්තම් කපනවා තොපිට දෙහි.